Hi, අයිබෝවන්, good morning and assalamu alaikum. අද පොඩි වෙනස් වීඩියෝ එකක් තියෙන්නේ. අද වෙතුම් ඉන්නවා. ඌව ගන්න යන්න ඕනේ දැන් මං. අද තියෙන වෙනස්ම වීඩියෝ එකක්. අද ව්ලොග් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නේ නැද්ද අපේ සෂෙන් අපේ බෑඩි වීඩියෝ එකේ හිටියා. අද අපි ඌට සර්ප්‍රයිස් බර්ත්ඩේ පාටි එකක් දෙන්න තමයි යන්නේ. දැන් මාත් තාම පොට්ටේ ගියේ නෑ. කට්ටිය ඇවිල්ලා ඉන්නේ. එහෙනම් මාත් යනවා. එහෙනම් let's get it. EA Sports. Because you're gay. අයිබෝ, දැනට අපි ආවා. මේ මූ හින්දා පොඩ්ඩක් පරක්කු වුණා. ඒකේ ඉන්න දැන් අපි සෂෙන් සර්ප්‍රයිස් කරන්න නෙමෙයි, සෂෙන් අපිව සර්ප්‍රයිස් කරන්න ඉන්නේ. මොකද්ද නේ ඔයා කරන්නේ? කියන්න දෙයක් නෑ, මම නිසා නෙමෙයි පරක්කු වුණේ. මං තමයි. ඒ අයිබෝ. හලෝ. ඇත්තටම කිව්වොත් අපි ගොඩක් දෙනා පරක්කු වුණා. අපි එද්දි රෑ, අපි එද්දි දවල් 12යි, සෂෙන් මෙතෙන්ට එද්දි 11:00යි 11යි අතර. ඉතින් අපි හිතන් හිටියේ Game plan. ඒක ෆක්ඩ් අප් වුණා. සෝ කරන්න දෙයක් නෑ. අද බර්ත්ඩේ සර්ප්‍රයිස් එක ගැන කියන්න ඉතින් සතුටු. සතුටුයි. එහෙනම් මොකුත් නැද්ද? ආ සර්ප්‍රයිස් වුණා. ඔව්. මං නම් ඔයාව දැක්ක ගමන් සර්ප්‍රයිස් වුණා. ආදරේ හිතුණා. ආ. මෙයා තමයි සිඳු. ජංකුක්. ජංකොක් ජංකොක් අඩු ඒ වගේ ලයින් එක කොරියාවට ඉන්න ජංකුක් මේ ලංකාවේ ඉන්නවා ගා. ජංකිනිග ජංකිනිග නෑ ජංගනිග ජංගනිග ඊළ ගහපන් වැටෙන්න. වැටෙන්න එපා වීල් ගහපන්. නෑ නෑ මං වීල ගැහුවා. ගාපු එක රෙකෝඩ් වෙලා නෑ. This is my first vlog. This is my new home. දැන් කන්න යන්නේ. හරි නේ පටන් ගමුද? හරි. ඔව් සෙතුන්. සෙතුන්කෝ. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Setun. Happy birthday to you. ඉතුරු කෑල්ල අරු. රවුන්ඩ් කේක් එකක් කෝ ඒ ඔක? කපපන් මෝඩයා. කපපන් කපපන්. අතට වෙන්න කපපන්. කොටුවක් කපන්න මෝඩයා. කොටු කපලා ගන්නේ කොහොමද ඔයි? අර කවන්න. උඹලා තුන් දෙනා කවාලා කාලානේ. කාපන් කාපන්. බොණ්ඩ කවපන්. අඩෝ. ආ දැන් කප්පා ඉස්සර. කේක් එකම කාපන්. කටේම කාපන්. කාපන්. කොහොමත් එකයි නේ. රයිට් එක කාපන්. ඔක්කොම කාලා. හරි මචං අපි තුන් දෙනා නම් විශ් කරා. හරි හරි මේ බබ කමු. ඒ thank you ආ thank you. බෝ ඒ සාස්ත කවපන් ආයි. නෑ. ඒ හරි පොඩ්ඩක්. ඒ. ඒ බං බං කමුකෝ. අර තමයි හරියන්නේ. මට ගැහුවේ නෑ උඹ. කවුද කෑවේ නැත්තේ අපි? උඹ මට ගැහුවේ නෑ. ඔව් අර මහා මොලකාරයන කවුද? මේ කමේ. අර එක්ක. Let's go gym, let's go gym. නෑ තව පාට ගැහුවේ නැත්තේ. ඒ අපි කමු. ආ මට ඒක මම මෙයාට කවන්නේ. මම මෙයාට කවන්නේ. දැන් කන්න යන්නේ. ඔන්න මේ වෙලාවේ මායි අමිරු යනවා ගෝලන්ට ක්‍රිකට් ගහන්න කියලා ටෙනිස් බෝලයක් අරන් එන්න. මේ ඉන්නේ මං ආයි. හලෝ අයිබෝ. දවස ඉවරයි ඇත්තටම කිව්වොත්. මායි අමිරුවා ගියා බෝලයක් ගේන්න. බෝලේ ගෙනල්ලා එද්දි හිටියේ වුණා හැම එකම ගිහිල්ලා. එහෙනම් දැන් අපි ක්‍රිකට් ගහන්න යන්නේ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. හලෝ. මේ පැත්තට තියෙන. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෝලයක් දාන්න යන්නේ බලමු කොහොමද එන්නේ කියලා. ලයික් කරන්න, ෂෙයා කරන්න. We'll catch you in the next one.